එදා උත්සවයක් තිබුණා. ඒ කියලා බිස්නස් කියලා. එදා ඒක කඩෙන් යෝග පාන ඒ ඒකල මම ඉන්ස්පෙක්ටර් කියන්නේ ඒ ස්විප් කොට ගාව අන්තිම ටිකට නේ ඔයා ගත්තේ. නෑ නෑ. ඒ ස්විප් ගොඩක් තිබ්බා. මට ඕන දේ මාගේ ගත්තා එච්චරයි. ඊට පස්සේ ඊට පස්සේ ඉතින් ටීවී එකේ බලද්දි ගේම හරි. ඔව් ඊට පස්සේ එතකොට ඔයා දැන් අරගෙන ගොඩක් කල්නේ. තාම අවුරුදු ඔව් දැන් අවුරුදු නෑ නෑ මං ටිකට් ස්විප් එක අරගෙන මාසයකට කලින් තමයි බැලුවේ. නෑ නෑ හැමදාම රෑට මං ස්විප් අදින් ටයිම් එක තියෙනවනේ බලනවා. බලලා ඊට පස්සේ මේ පේන්නේ. දැන් මේක හරිනේ. ඔව්. මගේ උවමනා කොටස ඇවිල්ලා තිබුණා සම්පූර්ණ කොටස. ඉතින් මං ඒක ඊට පස්සේ ගෙදර කට්ටිය කතා කරලා කිව්වා මේ මගේ කෑල්ල ඇවිල්ලා තියෙනවා. අමතක කරන්නේ ඔයගොල්ලෝ බලපල්ලකෝ මේ. ඒක ටිකට් එක අනිත් පැත්තේ ලිව්වා මගේ ඇඩ්‍රස් එක. ඒක ඇඩ්‍රස් එක ඔව් ඇඩ්‍රස් එක ලිව්වා. ඒ ඇරියස් එක තාත්තා ගෙවන්න ඕනේ. මගේ පාඩි මං තාත්තා ගෙවලා අපිටම කියලා වෙලා. ඊට පස්සේ ඊට පස්සේ පහුවදා ගත කරලා යන්නේ. කෝල් එකක් දුන්නා මේ මණ්ඩලයට. කොළඹ මට හිතේ වේදනාවක් කෝල් එකක් දුන්නා. මේ මෙහෙම කතාවක් තියෙනවා. මට මේ මේ නම්බර් එකට මේ නම්බර් ටික මෙහෙම තියෙනවා. මේ අවල් ස්විප් එකේ. බොහොම හොඳයි සන්තෝෂයි. අපිට බොහොම සන්තෝෂයි. මේ කියලා කිව්වා. බොරු කියන්නේ ඊට පස්සේ කතා කරන්නේ. දැන් මේ මෙහෙමයි වැඩේ. දැන් කොහොමද මේ වැඩේ කියලා නිකන් නොදන්න පාට් එකෙන් ඈ නිකන් මෝඩ සයිස් එකෙන් එහෙම ඇහුවා. නෑ නෑ මහත්තයා. ඇයි? හොඳ මනුස්සයෙක්. ඒක තමයි කියන්නේ. ඔයා වාසනාවන්තයෙක්. ඒ නිසා මේ ඔයාලට මේක හම්බුනේ. ඒ නිසා මේ ආ ඔව් නෑ. මේ මෙහෙම කරන්න කිව්වා. දිනක් දුන්නා. මාසෙ. ඉතින් මාසෙ දුන්නාම පස්සේ ඉතින් මං ඒ දවස්වල අයිස් වීක් එකේ. ඉතින් මං අයිස් වලට යනවා. ඒ ටිකට් එක ඇදලා තියෙද්දි. ඔය ගෙදර ඊයේ බිව්වෙත් නෑ. මං අයිස් වලට අද යනවා. අරක්කු බිව්වා. යනකොට මගදී කියනවා මේ යකෝ මේ ස්වීප් එක ඇදලා තියෙන යලි පිටියට එනවා. අයිස් කාරයෙකුටලු. අනේ තුන් වගේ සරණ ඒගොල්ලන්ට කාට හරි කමක් නෑ වෙනවා. මම ඉතින් ඒ ක්‍රමයට ඒ වචනේ කතා කරලා මගේ රස්සාව කරලා දැන් බොන්නේ නෑ. ගිහිල්ලා කොල්ලේ මම ඒ කියන්නේ මම ඊට පස්සේ මට ඌවල ටයිම් එක එහෙන් කෝල් එකක් දුන්නා මට. අද ඔයා එන්න මෙහාට කියලා. 28ක් විතර එනවා 28 ළඟ. ඔව්. ගියෙත් නෑ මේ බැංකුවේ වෑන් එකේ මම ගියේ. ඒක තමයි මං ගියේ. ගිහිල්ලා ඒ බැංකුවෙන් ආවා. නෑ නෑ හිතා ගන්න. බැංකුවෙන් ගෙදරටම ආවා. නෑ බැංකුවට ගිහිල්ලා කිව්වා. කියන්න කියලා එහෙම කිව්වා බැංකුවට කියන්න. බැංකුවට ඔය එන්න බැංකුවේ. දීපල් බස් එක. දීපල් එකේ. ඒක තමයි. මේ කිව්වා. පස්සේ එහෙම දුන්නා මට වෑන් එක. දේශපාලන වැඩ. වෑන් එකේ මම ගියා. මේ බැංකුවෙන් වෑන් එකේ ආවා. ගිහිල්ලා චෙක් එක මට යන්න බැරුණා. යනවා කියලා කතා කරලා මං කිව්වා මේ මේ ඔයාලා මේ ටීවී එකට එහෙම දාන්න. ඒ තරම් මාත් එක්ක නෑ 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 ඒක අවශ්‍ය නෑ. මට හම්බෙච්ච ගාන ඔයාලා කීයක් හරි තියෙනවා දෙන්නකෝ. නෑ මං මෝඩයා වගේම. ඈ දෙන්නකෝ. හරි හරි හරි. හැබැයි 100,000 කපනවා. එකක් තමයි නැත්තේ. කමක් නෑ. ඉතින් ගාන කීයක් හරි තියනවා දෙන්නකෝ. හරි. ගියා. චරිතයක් කියන්නේ ඊට පස්සේ මොන ගියා. චෙක් එක දුන්නා. එක දෙන වෙලාවේදී චෙක් එක දෙන්න ඉස්සෙල්ලා ෆොටෝ එකක් ගහන්න ඕනේ කිව්වා. දැන් ඔයා එම් ෆොටෝ ගන්න එපා කිව්වනේ. ගන්න අපි. නමුත් අපිට මේ ඊට පස්සේ මං කිව්වා ඔයාලා මේ පත්‍ර වලට දාන්න ටීවී එකට දාන්න මේ ෆොටෝ එක ගන්න. මං ඊට පස්සේ මං ඇහුවා. නෑ නෑ මේ අපිට මේ මෙතෙන් ආයෙත් දෙන්න ඕන කිව්වා. නෑ මේක. එහෙනම් ගන්න මේවා කරන්න එපා. නෑ නෑ එහෙම කරන්න එපා. ආයෙත් අවශ්‍යයි. ආ එහෙනම් ගන්න. චෙක් එකම දෙනකොට පොඩ්ඩක් ගම. ගමු නෑ. ගහම් වීඩියෝ නෑ ඇත්ත කතාව. ඊට පස්සේ දැන් චෙක් එක ගත්ත ගමන් කෙලින් බැංකුවේ කෙනෙක් කෙනෙක් ගියේ. එයා අටක් ගාලා ඒ වෙලෙම එතන ගැහුවා ගාලා යම් පුතේ. යම් නිකන් කඩදාසි කොලේ අරගෙන ආවේ. ඊට පස්සේ ආ සල්ලි හම්බුනාට පස්සේ සාමාන්‍ය මාමට මොකක් වගේ හිතට ආවා. කෙටියක් කපලා කපලා දැන් මේ ඉන්නා වගේම තමයි. හරි හරි ඉන්නා වගේ තමයි. ඔව්. දැන් දියුණු වෙන්න සාමාන්‍යයෙන් හිතක් ආවේ නෑ.